රටේම අපේක්ෂාව අනුර කුමාර දිසානායක මාලිමාව ලකුණෙන් දිනවමු. දැන් 2015 මැතිවරණ පෙරදුනම් පස්සේ මාව බන්ධනාගාරය තුරන්. ඒ මාව බන්ධනාගාරය තුනේ මම මේ මගේ ආරක්ෂකයින්ට තිබුණ වාහන කීපයක් ජනාධිපති ලේකම් කාර්යාලයේ සටහන්වල හරියට තිබුණේ නැහැ කියන චෝදනාව මත. ඉතින් ඔය චෝදනාව මත මම බන්ධනාගාරගත කරා. මම ඒක පොදු දේපල යටතේ ඒ බන්ධනාගාරගත වීම කරේ. ඒක කරන් පස්සේ මම මහා අධිකරණයේ මගේ ඇප සංශෝධනයක් දැම්ම. හැබැයි ඒ අවස්ථාවේ ඇප දාන අවස්ථාවේ මට දැනෙන්න ලැබුණා එවකට හිටපු ජනාධිපතිතුමා මහින්ද රාජපක්ෂ මැතිතුමා නොඑක් බලපෑම් කරලා හිටපු අධිකරණ ඇමතිවරයෙක්ගේ හරහා සහ හිටපු සොලිසිටර් ජෙනරාල්වරයා හරහා මගේ ඇප දෙන එක නතර කරා. නතර කරලා ඒ සියලුම සිද්ධින්ගේ සාක්ෂි ඔක්කොම මගේ ළඟ තියෙනවා. නතර කළා මම තව මාස 3 4ක් බන්ධනාගාරය ඇතුලේ හිටියා. එතකොට මාස 7ක ආසන්න කාලයක් මම බන්ධනාගාරගත වෙලා හිටියා. එතකොට ඒ කාල පරිච්ඡේදය තුල එතුමාලා මාව පෙන්නුවා, මෙන්න මෙයා තමයි මේ ඔක්කොම හොරකම් කරලා තියෙන්නේ කියලා. මේ ඩීල් දාලා තියෙන්නේ, මේ ගනුදෙනු කරලා තියෙන්නේ, මේ හොර වැඩ කරලා තියෙන්නේ ඔක්කොම මෙන්න මේ සජින් වාස් ගුණවර්ධන කියන චරිත කියන එක තමයි. ඒගොල්ලන් සූක්ෂම ලෙස ඒක මාධ්‍යත් හසුරවගෙන ඔක්කොම කරගෙන මාධ්‍ය ඉතින් මං කියන්නේ මේ හොනකමින් හසුරවගත්ත එකක් නෙමෙයි. ඉතින් එහෙම දෙයක් කරනකොට මාධ්‍ය එතනට යනවනේ. ගිහිල්ලා මේ මම තමයි මේ ඔක්කොම කරේ කියලා ඒගොල්ලන් හොඳට ඒක පෙන්නුවා. Breaking.lk